අයිබෝන් ඔන්න අද නිවාඩු දවසේ ඔයගොල්ලන්ට පොඩි වීඩියෝ එකක් කරන්න හිතුවා. පහුගිය දවස්වල ලොකු මාතෘකාවක් වුණානේ මෙන්න මේ රෙසිස්ටර් කලර් කෝඩ් පිළිබඳව. ඉතින් ඒ ගැන ඔයගොල්ලන්ට කියලා දෙන්න පොඩි වීඩියෝ එකක් කරන්න හිතුණා. රෙසිස්ටර් වගේම මෙන්න මේ කැපැසිටර් ඒ කියන්නේ මයිල කැපැසිටර් වගේන මේ කැපැසිටර් වෙන කෝඩ් එක සහ මේ කැපැසිටර් වල එන කෝඩ් එක සහ මෙන්න මේ රෙසිස්ටර් වල කලර් කෝඩ් එක කොහොමද කියවගන්නේ කියන එක ගැන ඔයගලන්ට කියලා දෙන්න පොඩි වීඩියෝ එකක්. හරි අපි ඉස්සෙල්ලාම රෙසිස්ටර් කලර් කෝඩ් එකක් කියවන විදිහ බලමු. රෙසිස්ටර් කලර් කෝඩ් එකේ කලර් එක අනුව වැලියු එක තීරණය වෙන කලර් එකට අනුව අදාළ අංකය තීරණය වෙන්නේ මෙන්න මේ නම්බරින් කෝඩ් එක අනුව මෙන්න මේ chart එක අනුව තමයි මෙන්න මේ අගය රීඩ් වෙන්නේ. ඒ කියන්නේ මේ ඔයගලන්ට කිසි දෙයක් නැහැ. මෙන්න මේ පාට නමයක් මතක තියාගන්න විතරයි තියෙන්නේ. බිඳුවේ ඉඳලා 9 වෙනකන් ඉලක්කම් 9 තියෙනවා. ඉලක්කම් 9ට අදාළ පාට 9ක් මෙන්න මේ විදිහට තියෙනවා. ඒ පාට 9 මතක තියාගත්ත කියන්නේ ඔයගලන්ට රෙජිස්ටර් එකෙන් නිකම්ම කියවන්න පුළුවන්. හරි අපි බලමු මෙන්න මේ රෙජිස්ටර් එකේ අගය කොහොමද කියවන්නේ කියලා. දැන් මගේ අතේ තියෙනවා මෙන්න මේ රෙජිස්ටර් එකේ මේකේ පාට තියෙනවා තැඹිලි සුදු රතු සහ රත්තරන්. මේක ඔයගලන්ට කියවෙන විදිය බලා ගන්න ලේසි වෙන්න මම මේකේ පාට මේ විදිහට ලියා ගන්නම් අකුරු වලින්. ඔරෙන්ජ් තියෙනවා, ඊළඟට white තියෙනවා, ඊළඟට red තියෙනවා, ඊළඟට gold තියෙනවා. මෙන්න මේ විදිහට තමයි මේ resistor එකේ පාට තියෙන්නේ. එතකොට ඔයගලන්ගේ අර chart එකට අනුව මෙන්න මේ පළවෙනි පාට දෙකට අදාළ අංක දෙක ලියා ගන්න. මේ පාට දෙකට අදාළ අංක දෙක ලියා ගන්න මේ විදිහට. ඒ කියන්නේ orange කියන්නේ 3නේ. orange කියන්නේ 3 නම් 3 ලියා ගන්න. ඊළඟට white කියන්නේ මොකද්ද? 9 ලියා ගන්න. ඊළඟට මෙන්න මේ R කියලා තියෙන්නේ ගුණකය. මේකේ කියන්නේ මල්ටිප්ලයි එක. මේක කීයකින්ද වැඩි වෙන්න ඕනි කියලා. දැන් මේකේ R කියන්නේ 2නේ. 2 කියන්නේ 10 දෙවෙනි ගුණාකාරය. දැන් මෙතන ඔරෙන්ජ් තිබ්බොත් මොකද වෙන්නේ? 3නේ. 3 කියන්නේ 10 තුන්වෙනි ගුණාකාරය. දැන් ඕකේ ගුණාකාරය කියලා මතක තියාගෙන ඉන්න අවශ්‍යත් නැහැ. ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ කෙලින්ම දැන් රෙඩ් නේ. රෙඩ් කියන්නේ 2 නම් කෙලින්ම බිංදු 2ක් ලියන්න. එච්චරයි. ඕක වැඩි කර ඉන්න හිත ඉන්න දෙයක් නැහැ. රෙඩ් කියන්නේ 2යි නම් කෙලින්ම බිංදු 2ක් ලියන්න. දැන් මේ රෙසිස්ටර් එකේ අගය ඇවිල්ලා තියෙන්නේ. මේකේ රෙසිස්ටර් එකේ අගය 3900යි ohms. ohms වලින් අගය ඇවිල්ලා තියෙන්නේ 3900යි ohms. දැන් අපි මේක කිලෝ ohms, මෙගා ohms, ගිගා ohms වලට කන්වර්ට් කරගන්නේ කොහොමද කියලාත් බලමු. එතකොට ඒකත් බොහොම සරල දෙයක්නේ. දැන් කිලෝ ohms කියන්නේ 10 තුන්වෙනි ගුණාකාරය තමයි කිලෝ ohms කියන්නේ. එතකොට 10 6වෙනි ගුණාකාරය තමයි මෙගා ohms කියන්නේ. එතකොට 10 9වෙනි ගුණාකාරය තමයි ගිගා ohms කියන්නේ. දැන් අපි මේක කිලෝ ohms වලට කන්වර්ට් කරගන්න කිසිම දෙයක් නැහැ. මෙන්න මේ 3900 නේ ohms වලින් ආවේ. 3900 ආව නම් මේ පැත්තට කිලෝ ohms වලට නම් 10 3නේ. දශම ස්ථාන 3ක් පිටිපස්සට එන්නේ. ඒ කියන්නේ 1යි 2යි 3යි 3.9යි කිලෝ. ඒ කියන්නේ මේක කිලෝ ohms වලින් නම් 3.9යි. ඊළඟට මේක මෙගා ohms කරගන්න ඕන නම් දශම ස්ථාන 6ක් පස්සට එන්නේ. ඒ කියන්නේ 3900 නේ ආවේ ohms. 3900ක් ආව නම් මේ පැත්තට එන්න දශම ස්ථාන 6ක්. 1යි 2යි 3යි 4යි 1යි 2යි 3යි 4යි 5යි 6යි 1යි 2යි 3යි 4යි 5යි 6යි. ඒ කියන්නේ මේක බිංදුවයි දශම 3යි 9යි මෙගා ohms. මේක ඇවිල්ලා මෙගා ohms වලින්. දැන් ගිගා ohms කරගන්න ඕන නම් මොකද කරන්නේ? ගිගා ohms කරගන්න ඕන නම් දශම ස්ථාන 9ක් පස්සට එන්න. ඒ කියන්නේ 3900යි ohms වලින් ආවේ. මේක ගිගා ohms වලින් අවශ්‍ය නම් මේ පැත්තට 9ක් එන්න. 1යි 2යි 3යි 4යි 5යි 6යි 1යි 2යි 3යි 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි. ඒ කියන්නේ 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි. ඒ කියන්නේ 0.0.0.0.0.0.3යි ගිගා ohms. ඔන්න ඔච්චරයි. මේක කියව ගන්න තමයි තියෙන්නේ. ඉතින් මෙන්න මෙහෙම තමයි රෙසිස්ටර් කලර් කෝඩ් එකක් කියව ගන්න. හරි ඊළඟට බලමු මෙන්න මේ 4 වෙනියට තියෙන පාට මොකක්ද කියලා. දැන් මේකේ 4 වෙනියට තියෙන්නේ gold. gold නේ තියෙන්නේ. gold කියන්නේ මෙන්න මේ කලර් chart එකට අනුව 100%ක් කියලා දක්වලා තියෙනවා. මොකද්ද මේ 100%යි කියන්නේ? 100%යි කියන්නේ මේකේ අගය වෙනස් වීමේ හැකියාව. ඒ කියන්නේ දැන් මේකේ 3900යි ohms නේ ආවේ. 3900යි ohms නම් මේකේ අගය ධන හෝ ඍණ
වැඩි හෝ අඩු වෙන්න ප්‍රතිශතයක් සම්භාවිතාවයක් තියෙනවා 100%ක. ඒ කියන්නේ 100%ක අගයකින් මේක අඩු වැඩි වෙන්න පුළුවන්. එතකොට මෙතන සිල්වර් තිබ්බ කියන්නේ මොකද? මෙතන සිල්වර් තිබ්බ කියන්නේ මේක 10%කින් අගය අඩු වැඩි වෙීමේ හැකියාවක් තියෙනවා. අන්න ඒක ටොලරන්ස් අගය තමයි මෙන්න මේ 4 වෙනියට තියෙන්නේ. ගෝල්ඩ් පාටට කියන්නේ මේක 105යිනේ 105 කියන්නේ 105කින් තමයි මේකේ රෙසිස්ටර් එකේ දක්වලා තියෙන අගය අඩු හෝ වැඩි වීමේ හැකියාව තියෙන්නේ. හරි ඒ විදිහට තමයි රෙසිස්ටර් කෝඩ් එක. අපි දැන් බලමු කැපැසිටර් කෝඩ් එකක් කොහොමද කියවගන්නේ කියලා. දැන් මගේ අතේ මේ තියෙනවා මෙන්න මේ වගේ මයිලර් කැපැසිටර් එකක්. මේ කියවගන්නේ කොහොමද කියලා අපි බලමු. මෙන්න මේ තියෙන්නේ කැපැසිටර් කෝඩ් එක කියවගන්න chart එක තමයි මේ තියෙන්නේ. මෙන්න මේ chart එක අනුව තමයි කැපැසිටර් එක නම්බරින් කෝඩ් එක කියවගන්නේ. ඉතින් මේකත් අර විදිහම තමයි මතක තියාගන්න දෙයක් නැහැ. අපි බලමු මේ මෙන්න මේ මගේ අතේ තියෙන කැපැසිටර් එකේ කෝඩ් එක කියවගන්නේ කොහොමද කියලා. මේකේ කෝඩ් එක තියෙනවා ඔයගලන්ට පේනවද දන්නේ නැහැ. 2A104J කියලා කෝඩ් එකක් තමයි මේකේ තියෙන්නේ. මේක ඔයගලන්ට පේන්න මම මේ කොලේ ලියා ගන්නම් මේ විදියට. මේකේ තියෙනවා 2A104J කියලා කෝඩ් එකක්. දැන් මේකේ මෙන්න මේ 2A කියන එක දැනට අතාරින්න මම කියලා දෙන්නම්. J කියන එකත් දැනට අතාරින්න එකක් කියලා දෙන්නම්. ඒතර 14J 104 කියන කෝඩ් එක ගන්න 104 නේ තියෙන්නේ දැන් මේකේ කෝඩ් එක. දැන් මේකෙත් අර විදිහම තමයි මේකේ පළවෙනියට තියෙන අංක දෙකම ලියා ගන්න 1.0 ඊළඟට මේ 4 වෙනි තියෙන්නේ මල්ටිප්ලයි එක ගුණකය. ඉතින් ඒකෙත් අර විදිහමයි 4 කියන්නේ 0.4 ලියා ගන්න 1 2 3 4. දැන් මේ ඇවිල්ලා තියෙන්නේ ඔයගලන්ට PF වලින් මේ කැපැසිටර් එක යගේ මෙන්න මේක තමයි දැන් මේ කැපැසිටර් එකේ PF වැලියු එක. ඒ කියන්නේ 1 2 3 4 5යි. ලක්ෂයයි PF කැපැසිටර් එකක් තමයි මේක. දැන් අපි මේක නැනෝෆැරඩ් වලට කන්වර්ට් කරගන්න කොහොමද? නැනෝෆැරඩ් වලට කන්වර්ට් කරගන්න නම් දැන් මේක PF වලින් ආවේ 1.0යි 0.4යි 1 2 3 4යි. මේක ආයේ PF වලින් නැනෝෆැරඩ් වලට කන්වර්ට් කරගන්න දශම ස්ථාන 3ක් පිටිපස්සට එන්න 1 2 3යි නැනෝෆැරඩ්. මෙන්න මේක තමයි නැනෝෆැරඩ් කියන්නේ 100යි නැනෝෆැරඩ්. දැන් මේක UF ඒ කියන්නේ ඔයගොල්ලන් UF කියලා කියන්නේ මේක මයික්‍රෝෆැරඩ්. මයික්‍රෝෆැරඩ් මෙන්න මේ මයික්‍රෝෆැරඩ් මෙන්න මේ U කියන්නේ ඔයගොල්ලන් මේ මයික්‍රෝ මාක් එකට නේ U කියන්නේ මේක UF නෙමෙයි මයික්‍රෝෆැරඩ්. ඒතර මයික්‍රෝෆැරඩ් කරගන්න ඕන කොහොමද? දශම ස්ථාන 6ක් පස්සට එන්නේ. ඒතර මේකේ තිබ්බේ 1.0යි 0.4යි 1 2 3 4යි මේ වැලියු එකනේ තිබ්බේ. දශම ස්ථාන 6ක් පස්සට එන්නේ. 1 2 3 4යි 5යි 6යි 1 2 3 4යි 5යි 6යි. ඒ කියන්නේ 0.1 UF. අන්න ඒ විදිහට තමයි දැන් මේක PF වැලියු එක කියවද්දී එන්නේ PF වලින්. ඒතර නැනෝෆැරඩ් කරගන්න ඕන නම් දශම ස්ථාන 3ක් පිටිපස්සට යන්න. මයික්‍රෝෆැරඩ් වලින් අවසන් දශම ස්ථාන 6ක් පිටිපස්සට යන්න. එතකොට මෙන්න මේ විදිහට මේකේ වැලියු එක එනවා. එතකොට දැන් බලමු අපි මෙන්න මේ 2A කියලා තියෙන සහ J කියලා තියෙන්නේ මොකද්ද කියලා. හරි මේ තියෙන අර chart එක මෙන්න මේ chart එකට අනුව දැන් මේ 2A කියලා කෝඩ් එකක් තියෙනවා. 2A කියන්නේ මෙන්න මේ chart එකේ මෙන්න මේ කෝඩ් එක අනුව 2A කියන්නේ CI වෝල්ට්. ඒ කියන්නේ මේ කැපැසිටර් එකේ වෝල්ටේජ් එක තමයි 2A කියන්නේ. 2A කියන්නේ දැන් මේ chart එකට අනුව 2A කියන්නේ CI වෝල්ට්. එතකොට මෙන්න මේ J කියලා මොකක්ද තියෙන අන්තිමට J කියන්නේ ටොලරන්ස් එක. මේක තමයි ටොලරන්ස් එක. දැන් මේ chart එකට අනුව J කියන්නේ 100ට 5ක වැලියු එකක් තමයි වෙනස් වීමේ අගය තියෙන්නේ. ඒ කියන්නේ J කියන්නේ මේකේ කැපැසිටර් එකේ අගය අඩු හෝ වැඩි වෙන්න පුළුවන්. ධන හෝ ඍණ වෙන්න වැඩි හෝ අඩු වෙන්න පුළුවන් 100ට 5ක අගයකින්. මේ අගයකින් කැපැසිටර් එකේ අගය අඩු වැඩි වෙන්න පුළුවන් කියන එක තමයි මේකෙන් කියවෙන්නේ. ඉතින් එතකොට බොහොම සරල විදිහට මේ කැපැසිටර් කෝඩ් එකත් මේ විදිහට කියව ගන්න පුළුවන්. ඒතකොට මේ කැපැසිටර් එක මොකද්ද? PF වලින් නම් ලක්ෂයයි PF කැපැසිටර් එක වෝල්ටේජ් එක 100යි ටොලරන්ස් එක අගේ වෙනස් වීමේ හැකියාව 100ට 5යි. නැනෝෆැරඩ් වලින් නම් 100යි නැනෝෆැරඩ්. මයික්‍රෝෆැරඩ් වලින් නම් 0.1යි මයික්‍රෝෆැරඩ්. අන්න ඒ විදිහ තමයි කැපැසිටර් කෝඩ් එක කියවගන්නේ. හරි මං හිතනවා මේ වීඩියෝ එක ඕගලන්ට වැදගත් වෙන්න ඇති කියලා. ඒත් ඔයාලට මේ කියලා දුන්න එක තේරුම් නැත්නම් ඉතින් අපේ ඇප් එක තියෙනවා. එහෙම නැත්නම් වෙබ්සයිට් එකට ගිහිල්ලා ඕගොල්ලන්ට අපේ වෙබ්සයිට් එක හරහා හෝ ඇප් එක හරහා මේ ටිකම ඔයගලන්ට කෙලින්ම අගේ ගහලා කැල්කියුලේට් කරගන්න පුළුවන්. මම එකත් පෙන්නන්න ඉක්මනට මෙන්න මෙහෙම Chrome website ඔයගලගේ browser එකට යන්න. browser එකේ ගියාට පස්සේ අපේ website එකට යන්න yatek මෙන්න මේ විදිහට www.yatek.lk
ඊට පස්සේ මෙන්න මෙතන යට තියෙනවා මෙනු කියලා icon එක. මෙනු එක ක්ලික් කරන්න මෙතන තියෙනවා electronic calculation tools කියලා. ඒක ක්ලික් කර ටච් කරපුවා මම ක්ලික් කරපුවා මම මේ විදිහට එනවා calculators ටික මේ තියෙන resistor color code reader එක. ඒක මේක වැඩ කරන්නේ මෙන්න මෙහෙම resistor ටික කෙලින්ම පාට select කරපුවා මම ඕගොල්ලන්ට value එක මේ විදිහට එනවා. ඊට මේක තියෙන resistor color code එක මේක default තියෙන 4 band 5 band dance නම් මේක select කරගන්න. එහෙම නැත්නම් ඕගොල්ලන්ට resistor එකේ අගය දීලා color ටික බලා ගන්නත් පුළුවන්. ඊළඟට capacitor code එක reader එකත් තියෙනවා මෙන්න මෙතන මේ විදිහට. ඉතින් මේකෙත් මේ විදිහට දාලා අගය ඔයගොල්ලන් දීලා calculate කරපුවම ඔයගොල්ලන්ට මේ විදිහට මෙතන අගය මේ විදිහට read කරගන්න පුළුවන්. මේ තියෙන capacitor අගය value එක දීලා read කරගන්න පුළුවන්. එහෙම නැත්නම් value code එක දීලා value එක බලන්න පුළුවන්. එහෙම නැත්නම් value එක දීලා කියන්නේ code එක දීලා මේක දැන් code එක දීලා value එක බලන්නත් පුළුවන්. value එක select කරලා code එක select බලන්නත් පුළුවන්. එහෙම නැත්නම් color code එක capacitor වලට color code එකක් තියෙනවා. ඒක අනුව ඔයාලට මේක check කරගන්න පුළුවන්. තව calculators ගොඩාක් මෙතන තියෙනවා. ඔයගොල්ලන් බලන්න. ඒත් දැන් මම කියලා දුන්න එක තේරුම් නැත්නම් මේ විදිහට calculators ටිකක් අපේ website එක හෝ app එකේ දාලා තියෙනවා. හරි බොහොම ස්තුතියි.